Hello boys and girls, ඉතින් කොහොමද බොක්කලා සෙට් එකටම? හරි බං, ඉතින් වෙලම හරි බං, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මචං ඉව අලුතෙන් අපේ වෝල්ට් එක ස්පින් කරන වීඩියෝ එකක්. හරි බං, ඉතින් වැඩි කතාවක් නෑ, අපි ස්පින් කරමු. හරි බං, ඉතින් කියන්න තව කතාවක් තියෙනවා මචං. මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා වොයිස් දාන්නේ පස්සේ මචං. හරිද? මේ එඩිට් කරන්නෙත් මේ වොයිස් දාලා තමයි. මේක මම රෙකෝඩ් කරලා දැන් ටික දවසක් වෙනවා. මගේ චැනල් එකට මට දැන් වීඩියෝ දාන්න බැරි වුණා සති කීපයකින්. හරි බං, ඉතින් ඒවා දාලා නෑ. හරි, ඉතින් අපි ස්පින් කරගෙන කරගෙන යමු. මං වැඩියෙන්ම ආස වෙලා තිබ්බ මචං ඒකෙකින් මං හිතන් ගියා දැන් මේ ස්පින් එකෙන් මේකෙන් මේකෙන් මේ කියලා බලාගෙන ඉඳියා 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 මචං ආවේ නෑ. ඉතින් මට කරන්න දෙයක් නෑ. මං බලන් ඉඳියා ඉඳියා එයි කියලා. ආවේ නෑ. ඒක දැම්මි දැම්මි කියන්න ඕනේ. ස්පොයිලර් එකට සමා වෙන්න. ආවේ වෙන ගන්න එකක්. හරි, ඉතින් අපි දිගටම බලන් යමු මොකද්ද මට ආවේ කියලා බලන්න. හරි, ඉතින් මේ විදිහට 125 ස්පින් එකක් දීලා ඔක කැරකෙනවා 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 කිසිම ලාක් එකක් නෑ. කොහොමත් මචං ගයින් අපිට 50 ස්පින් එකම තමයි දෙන්නේ. සමහරවිට මචං ලක් එක තිබ්බොත් එහෙම එකෙන් දෙකෙන් ස්පින් දෙකෙන් තුනෙන් හතරෙන් එන්නත් පුළුවන්. හරි බං, ඉතින් අපි ස්පින් දීගෙන දීගෙන යමු. ඒ විදිහට මේ තමයි මචං ලාස්ට් ස්පින් එක. ඔන්න ඔහොම මං හිත තද කරගෙන දුන්න මචං ලාස්ට් ස්පින් එක. ඕ මොකද කෙලින් මොකද අම්මට සිරි XM8 එක වැදුනා කොල්ලනේ. හරි ඉතින් ඔන්න XM8 එක වැදුනා. හරි බං, ඉතින් එහෙනම් ඉතින් අදට මං ගිහින් හැමෝටම බයි බයි.